මෑතකදී සුපිරි උපන්දින සාදයක් දී රටම කතා බහ කළ චන්දිමාල් ජයසිංහ මෙන්ම හසිනි සැමුවෙල් සමග විවාහ ගිවිස ගැනීම නිසා මුළු රටක් කතා බහ කළ විශ්ව පෙරේරා කියන්නේ මේ දිනවල රටේ කා අතරත් ප්‍රසිද්ධ චරිත දෙකක්. ඉතින් ශ්‍රී ලාංකේය නිරූපණ ක්ෂේත්‍රයට නවක නිරූපණ ශිල්පිනියන් හඳුන්වා දෙන විශ්ව මෙන්ම චන්දිමාල් ජයසිංහ යන දෙදෙනාම දේශපාලනයට පිවිසීමට නියමිත බවට මේ දිනවල නොයෙක් කටකතා පිතිර යනවා. ඒ අනුව චන්දිමාල් ජයසිංහ කොළඹ දිස්ත්‍රික්කයෙනුත්, විශ්ව පෙරේරා ගම්පහ දිස්ත්‍රික්කයෙනුත් මැතිවරණයට ඉදිරිපත් වීමට නියමිත බව තමයි ඇතැම් මාධ්‍ය මේ වෙනුවට අනාවරණය කර තිබෙන්නේ.